ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා ISL Flowers YouTube channel එකට. අපි අද ඔබට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔබේ බත් පිඟාන රසවත් කරගන්න ඔබේ ගෙවත් එම්ම වසවිස නැතුව කාබනිකව කොහොමද රාබු වගාවක් කරගන්නේ කියලා. මේ රාබු වගාවක් කරගන්න ඔයාගේ ගෙවත්තේ මහා ලොකු ඉඩකඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉඩකඩ නැති කෙනෙකුට නම් ඔයාට පුළුවන් බඳුනක වුණත් මේ රාබු වගාව කරගෙන යන්න. එහෙම නැත්නම් සාමාන්‍ය ඉඩකඩක් තියෙන කෙනෙකුට රාබු පාත්තියක්ම හදා ගන්න පුළුවන්. මොකද ඔයා රාබු බීජ පැකට් එකක් මිලදී ගත්තට පස්සේ ඒකේ රාබු බීජ විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ නිසා ඔයාට පුළුවන් හොඳ රාබු පාත්තියක් හදා ගන්න. අපි බලමු එහෙනම් කොහොමද ඔයාගේ ගෙවත්තේ රාබු පාත්තියක් හදාගන්නේ කියලා බොහොම ලේසියෙන් කාබනිකව. ඔයා මුලින්ම තෝරගන්න ඕන මේ රාබු පාත්තිය සඳහා සුදුසු ඉඩකඩක්. එතෙන්දී හොඳින් හිරු එළිය වැටෙන ස්ථානයක් තෝරගන්න ඕන නම් වඩාත් හොඳයි. සාමාන්‍ය සෙවණක් වුණත් ලොකු ගැටලුවක් නැහැ. නමුත් ගොඩාක් සෙවණ ස්ථානයක් තෝරගන්න එපා මෙතෙන්දී. එතකොට රාබු පාත්තියක් අපි සකස් කරද්දී රාබු සාමාන්‍ය උස් පාත්තියක තමයි සිටුවීම සිදු කරන්නේ. එතකොට ඔයා මේ ආකාරයෙන් රාබු පාත්තිය සකස් කරගන්න ඕනේ. ඔයා රාබු පාත්තිය සකස් කරගatti පස් උඩට දාලා මේ ආකාරයෙන් වැටියක් සාදාගත යුතුයි. ඒ කියන්නේ මේකේ පළල අපි ගන්නෙ සාමාන්‍ය අඩි 3ක් විතර. මොකද ඔයාට දෙපැත්තේ ඉඳගෙන මේකේ වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනි. මේකේ වල් ගලවන්න හරි මොනවා හරි දෙයක් කරනවා නම් ඒකට දෙපැත්තේ ඉඳගෙන කරන්න පුළුවන් ප්‍රමාණයට තමයි රාබු පාත්තියේ පළල අපි සකස් කරගන්නේ. රාබු විතරක් නෙමෙයි ඕනම පැල තවානක් කරද්දී වුණත් එහෙම නැත්නම් වෙනත් පාත්තියක් සකස් කරද්දී අනිවාර්යෙන් අපි අඩි 3ක වගේ ප්‍රමාණයක් සාදාගත්තට පස්සේදී මේකේ දෙපැත්තේ ඉඳගෙන අපිට වැඩ කරන්න පහසුයි. ඒ නිසා පළල අපි ගන්න හැමතිස්සෙම අඩි 3ක් විතර ප්‍රමාණයක්. දිග ගැටලුවක් නැහැ. දිග ඔයාට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඔයාගේ ඉඩකඩ තියෙන විදියට එහෙම නැත්නම් ඔයාගේ බීජ තියෙන ප්‍රමාණය අනුව ඔයාට දිග තීරණය කරගන්න පුළුවන්. ඒක දිග කොච්චර වුණත් ගැටලුවක් නැහැ. එතකොට මේ විදියට පාතිය සකස් කරගත්තට පස්සේ ජලය බැහැලා යනවා ඊටාම හොඳින්. එතකොට ජලය එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ මේකෙදී. ඒ වගේම ඔයා මේ විදියට කාණුව කපලා පස් උඩට දැම්මාම මේකේ ඊටාම බුරුල් පසක් තමයි තියෙන්නේ. එතකොට අල බහින දේවල් වලට මේ වගේ පාත්තියක් සකස් කරගත්තට පස්සේ මේ වගේ ඊටාම ලොකු අල බහිනවා. මොකද පස බුරුල් නිසා. එතකොට පස බුරුල් කිරීමත් මෙතෙන්දි සිද්ධ වෙනවා මේ විදියට පාතිය සකස් කරාට පස්සේ. අපි බොරළු තියෙනවා නම් බොරළු අයින් කරන්න ඕනි. ගල් කැට තියෙනවා නම් ගල් කැට අයින් කරන්න ඕනි. එතකොට ගල් කැට බොරළු අයින් කරලා මේක කුඩා පස් කුට්ටි, ඒ කියන්නේ ලොකු පස් කුට්ටි තියන්නේ නැහැ. ඒවත් අපි කුඩු කරලා මේ විදියට බොහොම ලස්සන පාතියක් සකස් කරගන්නවා. පාතිය සකස් කරගත්තට පස්සේ අපි මේකට කාබනික පොහොර එකතු කිරීමක් සිද්ධ කරා. මොකද අපි කලින් කිව්වා මේක කාබනිකව තමයි මේ වගාව කරගෙන යන්නේ. එතකොට කාබනික පොහොර එකතු කිරීමක් මෙතෙන්දී ඔයාලට පුළුවන් කොම්පෝස්ට්, ඊට පස්සේ හොඳින් දිරූ ගොම පොහොර, හොඳින් දිරූ පරණ කුකුල් පොහොර, එහෙම නැත්නම් එළු පොහොර මේ වගේ ඕනම දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ විදියට පොහොර එකතු කරලා ඔයාගේ පසත් එක්ක මිශ්‍ර කර ගැනීමක් සිදු කරන්න ඕනි. මේ ආකාරයෙන් හොඳට පසත් එක්ක මිශ්‍ර කරගන්න ඕනේ අපි. අපේ රාබු වගාවේ තියෙන ඒ කියන්නේ පාත්තියේ තියෙන පස් සහ පිටින් එකතු කර කොම්පෝස්ට්. ඊළඟට අපි රාබු බීජ කියලා කියන්නේ ඊටාම කුඩා බීජ. එතකොට මේවා ගොඩාක් යට අපි දාන්නේ නැහැ. ඒ නිසා මේ ආකාරයෙන් අපි පරතරේ තියා ගන්නවා. අඟල් 6ක විතර වගේ පේලි හිටින ආකාරයට මේ විදියට කුඩා ලී කැබල්ලක් අරගෙන ඒ කියන්නේ ඊටාම කුඩා අඟල් භාගයක් විතර වගේ ප්‍රමාණයක් තමයි, එහෙම නැත්නම් සෙන්ටිමීටරයක විතර ප්‍රමාණයක් තමයි අපි පසට යට කරන්නේ. ඒ නිසා මේ වගේ මේ විදියට අපි සකස් කරගන්නවා රාබු පේලි. රාබු බීජ මේ වගේ ගුණාත්මයෙන් යුතු රාබු බීජ පැකට්ටුවක් ඔයා මිලදී ගන්න පුළුවන්. මේ ආකාරයෙන් අපි රාබු බීජ පාත්තියට දැමීම සිදු කරනවා. එතෙන්දී ඒ කියන්නේ එක ගොඩේ දාන්නේ නැහැ අපි. සාමාන්‍යයෙන් රාබු බීජ දෙකක් අතර අඟල් 4ක විතර වගේ පරතරයක් සිටින ආකාරයට එකෙන් ඇට එකෙන් එක දාගෙන යනවා. එතකොට මේකේ හොඳ ඉඩක් තියෙනවා ගහට. අපි ඇට ගොඩාක් එක ළඟ දැම්මොත් එහෙම වෙන්නේ මේ රාබු බීජ පැලවෙනවා ඔක්කොම ටික. එතකොට පැල එක ළඟ තියෙන්නේ. පැල එක ළඟ තිබ්බම එයාට හැදෙන්න ඉඩ මදි. එතකොට සූර්යාලෝකය ලබා ගන්නත් මෙයාට ඉඩ මදි. එතකොට පොහොර ලබා ගන්නත්, ජලය ලබා ගන්නත් මෙයාට ලොකු තරගයක් දෙන්න වෙනවා. එතකොට වෙන්නේ මේ තරගය නිසා පැලවල
වර්ධනය බාල වෙනවා. ඒ නිසා අපි හැමතිස්සෙම මේ පරතරය හොඳින් තියෙන ආකාරයෙන් තමයි බීජ දැමීම සිදු කරන්නේ. ඊළඟට මේ පාත්‍යයට දැමූ බීජවලට අපි ඊටම කුඩා සියුම් පස් වලින් වහනවා මේක. එතකොට පස් ලොකු කැට දාන්නේ නැහැ. අතින් පොඩි කරලා කුඩා පස් අංශු වලින් මේ රාබු ඇට ටික වහලා දානවා. එහෙම නැත්නම් මේකට ලොකු පස් කුට්ටි හරි බොරළු හරි වැටුණොත් වෙන්නේ මේ පැලේ මේ යට පැලෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද එයාට පැලේ උඩට ගන්න බෑ අර පස් කුට්ටිය තල්ලු කරගෙන. ඒ නිසා ඊතා කුඩා පස් තට්ටුවකින් මේ ඇට ටික වහගෙන යනවා. ඊළඟට අපිට මේකට ජලය සම්පාදනය කිරීමේදී දිනපතා ජලය සම්පාදනය කරන්න පුළුවන්. එතකොට දිනපතා ජලය දැම්මත් ගැටලුවක් නැහැ. මේක උස්පාතියක් විදියට හදපු නිසා මේකේ ජලය බැහැලා ගිහිල්ලා ජලය වැඩිවීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේක හොඳින් පැලවෙලා එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් සති දෙකක් ගියාට පස්සේ මේ ආකාරයෙන් හොඳ ලස්සන වගාවක් අපිට තියෙනවා. එතකොට මේ තියෙන්නේ සති 4ක් ගියාට පස්සේ වගාවක් කොහොමද කියලා බලන්න පුළුවන්. ඊටාම ලස්සනට සරුවට වැඩිදලා තියෙනවා. දැන් මේ ඔයාලට පේන්නේ මාසයක් ගියාට පස්සේ අපි මේකේ වල් තියෙනවා නම් වල් පැල අයින් කරලා දාන්න ඕනේ. මොකද වල් තියෙද්දි මේකේ වර්ධනය බාල වෙන්න පුළුවන්. ඒ නිසා අපි වල් අයින් කරලා හොඳ පිරිසුදු වගාවක් කරගෙන යන්න අවශ්‍ය වෙනවා. මේ තියෙන ඊටාම හොඳ සරුවට වැඩුණු අපේ රාබු පාත්තිය ඔයාට බලා ගන්න පුළුවන්. හොඳින් සරුවට කොළ වැඩිලා තියෙනවා. එතකොට අපි සාමාන්‍යයෙන් දවස් 45ක් තමයි රාබු වල ආයුෂ කියලා කියන්නේ. ඒ කියන්නේ බීජ සිටුවල දවස් 45කින් මේක අස්වැන්න නෙලන්න පුළුවන්. නමුත් ඔයා මේක ගෙවත් වගාවක් විදියට කරගෙන යන්නේ. එතකොට ඔයාගේ රාබු පාත්තිය ගොඩක් ලොකු රාබු පාත්තියක් තියෙන්නේ. එතකොට ඔයාට මේක දවස් 45 වෙන්නකන් ඉන්න අවශ්‍ය නැහැ. ඊට කලින් හොඳ පඳුරු ගලවලා ගන්න පුළුවන්. පඳුරු අරගෙන ඔයාට මේකේ රාබු කොළ මෙල්ලුමක් විදියට ආහාරයට ලබා ගන්න පුළුවන්. නම් රාබු අලේ ලොකුවට නැති වුණත් ඔයාගේ එතකොට මාසෙන් විතර පස්සේ මේකේ ආහාරයට ඔයාගේ ගෙවත්ින් ගලවලා අරගෙන ඔයාගේ ආහාරයට එකතු කරගන්න පුළුවන්. මොකද ලොකු රාබු වාත්‍යයක් තියෙනවා. එතකොට මේ තියෙන්නේ දවස් 45ක් ගියාට පස්සේ ඔයාට පුළුවන් මේ විදියට අස්වැන්න ගලවලා ගන්න. බොහොම සරු අස්වැන්නක් තියෙනවා. මෙතෙන්දී රාබු වලට ප්‍රධාන වශයෙන්ම කෘමි හානි විදියට කොළ කන කුරුමිනියන්ගේ හානිය එන්න පුළුවන්. නමුත් ඔයා මේක කාබනික වගාවක් කරගෙන යන නිසා මේ වගේ පොඩි හානියක් ගැන ඔයා බලන්න එපා. මේකට කෘමිනාශක ඉසින්න යන්න එපා. මොකද කොළ කීපයක් කෑව කියලා ඔයාට ලොකු හානියක් වෙන්නේ නැහැ. කොළ කීපයක් සත්තු කාලා තියෙනවා දැක්කට පස්සේ අපේ ගොවිය පුරුදු වෙලා ඉන්නේ මේකට කෘමිනාශකයක් ගහන්න. නමුත් මේකේ අපිට ලොකු හානියක් නැති නිසා මේ වෙලාවේදී කෘමිනාශක ගහන්න යන්න එපා. ඒක ගැටලුවක් නෑ. ඒක ඇතැරලා දාලා වගාව යනිත් ටික හොඳ ලස්සනට තියෙනවා. ගැටලුවක් නෑ. කෘමිනාශක දාන්න නැතුව වස විසෙන් තොරව ඔයාගේ ගෙවත්තේ ආහාර ඔයා ලබා ගන්න. එහෙනම් අපි විශ්වාස කරනවා අද වීඩියෝ එකෙන් ඔයාට ඉතා වටිනා යමක් දැනගන්න ලැබුණ කියලා. ඒ වගේ වටින දෙයක් ඔයා ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක අනිත් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයාගේ අදහස් තියෙනවා නම් කමෙන්ට් කරන්න. එහෙනම් සමුගන්නවා නැවත මේ වගේ වටින වීඩියෝ එකක් අරගෙන එන්න තෙක් ඔබට සුබ දවසක්.